TM සජ් YouTube channel එකකට තල අසාදරයෙන් පිළිගන්නවා. අපි ගොඩක් දිනෙක තියෙන ප්‍රශ්නයක් තමයි අපි ෆෝන් එක නිකන් තියෙන වෙලාවට බැටරි බහින එක. ඒ කියන්නේ අපි රැට ෆෝන් එක නිකන් තියෙන්නේ. රැට පැය 12ක් විතර අපි පැය 6ක් 7ක් නිකන් තමයි තියෙන්නේ ෆෝන් එක. ඉතින් මේ වෙලාවටත් බැටරි නිකරුණේ බහිනවා. ඒ වගේම ෆෝන් එකේ බැටරි ෆෝන් එක පාවිච්චි නොකරන වෙලාවටත් ෆෝන් එකේ බැටරි ඩ්‍රේන් වෙනවා. ඉතින් මේකට හොඳ සොලියුෂන් එකට ටිප්ස් කීපයක් තමයි මම අද කියලා දෙන්න යන්නේ. ඒ වීඩියෝ අවසන් වෙනකම් බලන්න. එතකොට ඔය ෆෝන් එකේ නිකරුණේ බැටරි බහින එක අඩු කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඉස්සරහටත් මේ වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තට නම් bell icon එකත් ඒකත් අනිවාර්යයෙන්ම click කරොත් මම දැන් මේ අලුත් මරට වීඩියෝස් වල ළඟම notification ආකාරයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි ෆෝන් එකේ බැටරි යූසේජ් වෙන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි software වලට අනිත් එක තමයි hardware වලට. ඉතින් අපිට මේක බලා ගන්න පුළුවන් අපේ settings වලට ගිහලා මෙතන battery කියන option එකට ගියාට පස්සේ මෙතන තියෙනවා battery usage කියලා. මේකට යන්න. මේකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් hardware සහ software කියලා කොටස් දෙකකට බෙදලා තියෙනවා. මෙතන මේ software එකට ඔයාලට පේනවා ඇති අපේ battery එක කොච්චර පාවිච්චි කරනවද කියලා. ඉතින් Facebook, YouTube මේ වගේ අනිත් apps වලටත් මේ පාවිච්චි කරන 100ට ප්‍රමාණය ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ hardware වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් hardware වල කොච්චර පාවිච්චි කරනවද, screen එකට මේ විදිහට පාවිච්චි කරනවා, cell standby එකට මෙච්චර පාවිච්චි කරනවා. ඉතින් මේ ස්ක්‍රීන් එක කියන එක නම් අපිට ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔෆ් කරපුවාම මේක නැති වෙලා යනවා. ස්ක්‍රීන් එක ඔන් වෙලා තියෙන වෙලාවට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් රැට අපි කොහොමත් ස්ක්‍රීන් එක ඔන් කරලා තියන්නේ නැහැ. ඒකින්ද අපිට ඒක සලකන්න වෙන්නේ නැහැ. හැබැයි මෙතනින් එහාට ඔයාලට පේනවා මේ සෙල් ස්ටෑන්ඩ් බයි කියලා එකක් තියෙනවා. මේ සෙල් ස්ටෑන්ඩ් බයි කියන්නේ අපි ෆෝන් එක සිග්නල් ඔන් කරලා තියෙන එක තමයි මේ සෙල් ස්ටෑන්ඩ් බයි කියන්නේ. ඉතින් මේක වඩ නවත්ත ගන්න පුළුවන්. ඔයගේ ෆෝන් එක ෆ්ලයිට් මෝඩ් දාලා සරලවම. එතකොට අය ෆෝන් එකේ කිසිම සිග්නල් එකක් වැඩ කරන්නේ නැහැ. එතකොට මේ 115ම අඩු වෙලා යනවා. එතකොට ඔයාගේ 115ක් බැටරි බහින එක අඩු කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම කතා කරන්න යන්නේ ඔයා දැන් පේනවා ඇති මෙන්න මෙතන software කියලා එකක් තියෙනවා. කියන්නේ මේ අපි ඉස්සෙල්ලා බලපු software කියන එක. ඉතින් අපිට මෙතන මේ software කියන ඒවා අයින් කරන්න විදියක් නැහැ. ඉතින් මේ විදියට recent වලට ගිහිල්ලා මේ software on කරලා තියෙනවා delete කරත් මේ මම දැන් Facebook කියන එකට පේන්නේ නැති මෙතන තියෙන මගේ Facebook මෙතන නැහැ recent app වල. නමුත් අර විදියට settings වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙන Facebook එක background වැඩ කරන app එකක් විදියට. ඉතින් මේක අපිට නතර කරන්න පුළුවන් මෙතන ගිහිල්ලා මේ force stop කියලා බටන් එකක් තියෙනවට පේනවා ඇති. මේක අපිට වැඩ කරන්නේත් නැහැ දැනට. ඉතින් මේක recent app වල තමයි තියෙද්දි වැඩ කරන්නේ. ඔයාලට පේන්නේ නැති නමුත් මෙතන මේ 100 ගණන් වැඩ කරනවා කියලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම නැති කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන ගිහිල්ලා system වලට යන්න. එතන තියෙනවා develop option මෙතන වලට නැත්තම් ඔයාලට පුළුවන් about phone වලට ගිහිල්ලා මෙතන තියෙනවා ඔයාගේ build number කියලා එකක් මේ විදිහට build number කියන එක 6-7 සැරයක් ක්ලික් කරපුවාම යට වෙන්නේ නැති you are already develop කියලා වටනවා. ඊට පස්සේ යන්න මේ develop option වලට develop option වලට ගියාට පස්සේ ටිකක් යටට ගිහපම මට බලා ගන්න පුළුවන් apps කියන කැටගරි එක යටතේ මෙන්න මේ විදිහට තියෙන don't keep activities කියලා ටික් එකක් දාන්න. එතන තියෙනවා destroy every activities as soon as the usage leaves it කියලා. ඉතින් මෙතන මේ ටික් එක දාපුවම ෆෝන් එකේ තියෙන apps ඔක්කොම ඩිස් කියන්නේ වැඩ කරන්නේ නැති තත්ත්වයටපත් වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඒ ෆෝන් එකේ බැටරි ගොඩක් ඉතුරු කරගන්න. ඉතින් වැඩ කරන වෙලාවට මේක ආපහු නැති කරගන්න ඕනේ. ඊට පස්සේ මම ඔයාලට පෙන්වන්නම් ආපහු මගේ මේන් එකට ගිහිල්ලා මගේ හෝම් එකට ඔයාලට පේනවා ඇති මගේ හෝම් එකේ ඔක්කොම නැති වෙලා තියෙනවා. කියන්නේ අර apps ඔක්කොම ආපහු මෙතන rebuild වෙන්න ඕනේ. මොකද මම ටික් එක දාලා තමයි on කරේ ආපහු off කරේ. ඒතර ආපහු apps ටික ආපහු හැදෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති එතනදී අර apps ටික ඔක්කොම disconnect වැඩ කරන්නේ නැති තත්ත්වයටපත් වෙනවා. ඉතින් එහෙමත් පුළුවන් ආගේ බැටරි එක ඩ්‍රේන් එක අඩු කරගන්න. තවත් ටිප් එකක් තියෙනවා. ඒක තමයි ඔයාගේ ෆෝන් එකේ දැන් මම දැනට නම් Wi-Fi on වෙලා තියෙනවාට පේනවා ඇති. මේ Wi-Fi on එක මම off කරන්නම් මේ විදියට. ඉතින් මේ විදියට off කරපුවම පස්සේ ඔයා ගොඩක් වෙලාවට මේ Wi-Fi off කරලා තිබ්බත් ඔයා Wi-Fi එකක් තියෙන තැනට ගියාට පස්සේ ගොඩක් වෙලාවට දකින්න ඇති දැන් Wi-Fi එකක් තියෙනවා කියලා ඔයාට උඩින් notification එකක් එනවා. දැන් Wi-Fi තියෙන තැනක තමයි තියෙන්නේ. ඕනනම් connect කරගන්න කියලා notification එකක් එනවා. ඕන තරම් දැකලා ඇති. ඉතින් එන්නේ ඒකටත් අපේ ෆෝන් එකේ ගොඩක් බැටරි වැය කරනවා. ඉතින් ඔයාලට බලන්න මේ advanced settings අතරට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා Wi-Fi scan කියලා මම මේක off කරා. ඊට ඔයා ඒ විදිහට තැනකට ගියාට පස්සේ Wi-Fi scan වෙන්නේ නැහැ. ඒකත් ඔයා හැම වෙලාවෙම Wi-Fi එකක් තියෙනවද නැද්ද කියලා හැම වෙලාවෙම ෆෝන් එක search කරනවා. මේකෙන් බැටරිත් වැය වෙනවා. ඉතින් ඒක නිසා මේක off කරොත් ඔයාලට පුළුවන් ඒ බැටරි ටිකත් ඉතුරු කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මේක ගැන හොයාගත්ත මේ නිකන් තියෙති ෆෝන් එකේ බැටරි බහින එකට සොලියුෂන් ගොඩක් මම මේ විදිහට ඔයාලත් එක්ක බෙදාගත්තා. ඉතින් තවත් කීපයක් හොයාගන්න පුළුවන් වුණොත් මම ඔයාලත් එක්ක ඊළඟ වීඩියෝ එකකින් බෙදා ගන්නම්. ඔයාලට කියලා දෙන්න. ඔයත් මේ වගේ මොන හරි නිකන් ෆෝන් එක තියෙද්දි බැටරි බහින එක අඩු කරගන්න, බැටරි ඩ්‍රේන් වැඩි වෙන එක අඩු කරගන්න මොන හරි ටිප්ස් මොන හරි apps මොන හරි
අලුත් ටිප් එකක් මොන හරි දන්නවනම් ක්‍රමයක් දන්නවනම් ඒක පල්ලා කමෙන්ට් කරන්න. ඒක මට වගේම වීඩියෝ බලන අනිත් කටට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම වීඩියෝ එක අවසන් නිකන් බලපුවාට ලොකු ටිප් එකක් දෙන්න ඕනේ. මේ ෆෝන් එකට බැටරි ඩ්‍රේන් එක අඩු කරගන්න බැටරි සේවර් කියලා apps ඕන තරම් Play Store එකේ තියෙනවා. මේ වගේ දේවල් දාගන්න යන්න එපා. ඇත්තට මේ බැටරි සේවර් එකකින් ගොඩක් බලාපොරොත්තු වෙන්නේ මේ බැටරි සේව් වෙන එක නෙවෙයි මේ app එක හදන කට්ටිය ඔයගේ ෆෝන් එකේ තියෙන data අරගන්න එක. එහෙම නැත්නම් පොඩ්ඩක් හිතලා බලන්න මේ app එකක් දාපුවාම අසල දැක්කද ඔයා Facebook එකෙන් 8% ගණක් මේ ෆෝන් එකේ බැටරි ඩ්‍රේන් කරනවා. ඉතින් මේ වගේ තවත් app එකක් දාපුවාම ඒකිනුත් කීයක් හරි බැටරි එක ඩ්‍රේන් කරන එක තමයි කරන්නේ. ඉතින් මොකක් හරි app එකකින් කරන්න යන්න ඒ දේ විතරයි ඔයගේ ෆෝන් එකේ බැටරි එක ඉතුරු කරන්න හැකියාවක් නැහැ. හැකියාව තියෙන්නේ ඔයගේ ෆෝන් එකේ තියෙන සර්විසස් ඩිඇක්ටිව් කරන එකෙන් විතරයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. අනිවාර්යයෙන්ම ඔයගේ අදහස පල්ලෙහා කමෙන්ට් කරන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. ඉස්සරහට වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ නම් bell එකෙන් එකත් ඒකත් අනිවාර්යෙන් click කරන්න. ඒතර මම දන්නේ මේ අලුත් මලට ටිකට්ස් වල ළඟම notification ආකාරයෙන් ගෙන්න ගන්න පුළුවන්. තාත් ඒකටත් බලන්න වීඩියෝ share කරන්න. අද TM සජ් YouTube channel එකත් එකතු කරනකොට ගොඩක් ස්තුතියි. අද දැස්ම අලුත් මලට ටිකට් එකකින් ආයෙම හම්බෙමු.